බලන්න යාළුවනේ, මේ අඹ ගහ දිහා තනියෙන්ම ජීවිතය දරාගෙන ඉන්නවා වගේ. ඒ වගේම මේ පළ දරන අනෝන්ද ගහ දිහා බලන්න. හරියට තමන්ගේ ඵලදාව තම උපරිම හැකි පමණින් තමාට දෙන්න පුළුවන් උපරිම ආකාරයට ලබා දෙනවා. බලන්න. හරියට කොච්චර බාධා ආවත් තමන්ගේ ගමන ජීවිත ගමන හරියාකාර යනවා. ඒ වගේම බලන්නකෝ මේකේ පළ දරාගෙන තියෙන විදිය. බොහොමත් වටිනා බෙහෙත් ඖෂධයක්. නමුත් සමහර මිනිස්සු ජීවිතේට එන අපුව තලලා පොඩි කරන්න හදනවා. නමුත් මේ ගෙඩිය වගේ වෙන්න. මොකද්ද මේ ගෙඩිය? උගුරැස්ස. තලන්න තලන්න රසයි. මේ ගෙඩිය තැලෙන්න තැලෙන්න රසයි. ඒ වගේම තමයි අපේ ජීවිතයත් තැලෙන්න තැලෙන්න රස වෙන්න ඕනේ. ඒ වගේම මේ ගහේ දරාගෙන ඉන්න කොස් බලන්න. තමන්ට හැකි උපරිම ප්‍රමාණයක් මේ කොස් ගහේ ගෙඩි නිපදවලා තියෙනවා. ඒ වගේම අපිටත් අපේ ජීවිතේ නොයෙක් බාධා කම්කටොළු දරා ගැනීම දුක් එන්න පුළුවන්. නමුත් මේ පළ වගේ තමන්ට පුළුවන් විදියට තමන්ගේ හැකි උපරිම අයුරෙන් තමා විසින්ම නැගී සිටින්න අදහස් කරගන්න. අපේ ජීවිතෙත් හරියට මෙන්න මේ වගේ..